ඔයාලා හැමෝම අහලා තියෙන හැබැයි කාලා අඩු කෑම එකක් තමයි අපි හදන්න යන්නේ. ඇත්තටම මගේ රූම්මේට් තමයි අද චෙෆ්. දැන් මේ මොනවද කියලා කිව්වොත් ගාෆීල්ඩ් කන්න කැමති මොනවද? ලසඤ්ඤා. ඉතින් අපිත් හදන්න යන්නේ ලසඤ්ඤා. ඉතින් මේකට මේ චිකන් පාවිච්චි කරලා තියෙනවා. පොඩිවට කපාගත්ත චිකන් වලට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ පාවිච්චි කරලා තියෙන ග්‍රවුන්ඩ් මීට් එක ග්‍රයින්ඩ් කරලා දෙන්නේ. ඊට පස්සේ දැන් මේ තෙල් ටිකක් දාලා පොඩ්ඩක් fry කරගන්න අතරේ ඒකට පෙපර් ගම්මිරිස් කුඩු එතකොට මේක එක කොළ ජාති දානවා ඒව නම් අත්‍යවශ්‍ය නෑ. ඔයාලට පේනවා ඇති අපි ඒකට මිරිස් කුඩු ටිකක් දානවා. අපි නෙමෙයි අතන මගේ රූම් එක. මම වීඩියෝ කරන්නේ මේ ආකාරයට හොඳින් කාම්ව කලවම් කරගන්න ඕනේ. මේක මෙහෙම වැද ගන්න අතරේ රස පදමට එන්න ලුණු ස්වල්පයකුත් එකතු කරගන්න පුළුවන්. ඔයාලට අනියන් පවුඩර් අපිට තියෙනවා අනියන් පවුඩර්. ඉතින් ඒවා පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් පොඩිවට කපාගත් තාමත් තියෙන කපාගත් ලුණු ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. එන්නම් සුවඳ එනවා පොඩ පොඩ. බඩගින්න වැඩි වෙනවා ඇත්තටම. එන්න මේ ආකාරයට සෝස් එක් කරගන්නවා. ඔයාලගේ ගෙදර තියෙන normal sauce ඕනම sauce එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක රහ අනුව ඔයාලට පුළුවන් වෙනම sauce උත් හදාගන්න තක්කාලි එහෙම දාලා. හැබැයි අපිට ඉතින් already made sauces තියෙනවා. ඉතින් pasta sauce එකක්. ඒක තමයි අපි මේකට දාන්නේ. අපි ගෙවල් room එකේ දාන්නේ. අපි chef room එකේ අන්තිම ස්වල්පයක් අදගත් වෙනවා. ඩොලර් ගාණක් වටිනවා නේද? ඒක වේග සුද්ධ කළ මේ ආකාරයට දාගන්න ඕනේ. ඔයාලට පුළුවන් සෝස් එක හදා ගන්නකොට ඒක ලුණු ස්වල්පයක් එතකොට මං කියන්නේ වෙනම වාදනයකට ඔයාලගේ normal සෝස් දාලා තක්කාලි ටිකක් දාලා ලුණු ටිකක් දාලා පොඩ්ඩක් fry කරලා ගරගෙන මේ ආකාරයට මේ මස් එකට fry වෙන මස් එකට දාගන්න. දැන් chef roommate කැලි මිරිස් ස්වල්පයක් එකතු කරගන්නවා. ඉතාමත්ම ලයාන්විත විදිහට ඒක මේ ආකාරයට මික්ස් කරගන්නවා. දැන් ඒක මේ ආකාරයට වහලා තැම්බෙන්න ඉඩ හරින අතරේ ඉතුරු වැඩ කටයුතු එකලස් කරගන්න තමයි අපි දැන් යන්නේ. අපි මේ විදිහට මේ චීස් එකතු කරගත්තට පස්සේ ඊට පස්සේ මේ චීස් එකට දානවා මොසරෙල්ලා චීස් එක. මේ ආකාරයට ඔහු ඉතාමත් සංයමයෙන් එකතු කරගන්නවා. වැඩි කලබල වෙන්න එපා. හැමින් එකතු කරගන්න කාලය ඕන තරම් තියෙනවා. මොනවද? Parmesan. මේ ආකාරයට හොඳට කලවම් කරගන්න ඕනේ. බලන්න ඉතාමත් සංයමයෙන් එක කරන ආකාරය. දැන් අපි මේකට බිත්තර එකතු කරගන්න යන්නේ.
ඉතාමත් ලස්සනට කහ පාට මිශ්‍ර වෙන ආකාරය ඔයාලට තියෙනවා. cheese plus bitter. Cheese plus bitter. එක සුවඳ දිදී තැම්බෙනවා. ඒ අතරේ මෙහි චීසුයි විතරයි එකට කලවම් වෙනවා. උපතින්ම චෙක් කෙනෙක් ඇත්තටම කෙමිස්ට්‍රි PhD එක නිසා තමන්ගේ සංගුණ දක්ෂතාවය ඔප්නංවා ගැනීමට නොහැකි අවස්ථාවක් තමයි අපිට මේ දිස්සන්නේ. නමුත් ගෙදර දොරේදී ඒ හැකියාව ඉදිරියට ඔහු අරගෙන යනවා. රූම්මේට් ලසඤ්ඤා හදන ගමන් අතරේ මම ඇත්තටම මේ චොක්ලට් එකට වැඩි දෙනවා. ඒ අතරේ ඉතින් මට පොඩි වැඩක් සෙට් වුණා. ඉතින් අපි ඒක කරන්න තමයි යන්නේ. මේකේ ගම් එක අයින් කරන්න ඕනේ. මොකද අපි ලසඤ්ඤා එක බේක් කරනවානේ. බේක් කරන්න අපි මේකට දාන්න ඕනේ. මම ඉතින් ඒක කරලා ආපහු එන්නම්. දැන් මමත් පොඩක් හොරෙන් රහ බලන්න යන්නේ. හරිම ටේස්ටි. හරිම රසයි. ඉදිරියට ඇතුළු ගෙන්න. අතර මේ ආකාරයට ට්‍රේ එක අපි හදා ගන්නවා oven එකට දාන්න. මේක තමයි අපි oven එකට දාන ට්‍රේ එක. ඉතින් මෙන්න මේ විදිහට තෙල් ටිකක් දාගෙන ඊට පස්සේ අපි සම්බාගත්ත සහ ෆ්‍රයි කරගත්ත චිකන් ටික මේ ආකාරයට ලස්සනට ස්ප්‍රෙඩ් කරගන්න. මුලින්ම තෙල් දාගන්න ඕනේ. තෙල් ටිකක් ගා ගන්න ඕනේ. මොකද නැත්නම් අඩිය ඇලෙන හින්දා. දැන් ඊට පස්සේ මේ oven ready ලසන්න මේ ආකාරයට ලස්සනට අසුරා ගන්නවා. අපි අර දාපු චිකන් නොඩි. දැන් අපි අද හදාගත්ත චීස් මිශ්‍රණය ළඟට අරගෙන තියෙනවා. මෙන්න මේ ආකාරයට චීස් දමා ගන්නවා අර ලසඤ්ඤා උඩින්. ඒ විදිහට දැන් චීස් මිශ්‍රණය දාන්න ඉවරයි. දැන් මේ මොසරෙල්ලා චීස් උඩින් මේ ආකාරයට විසිරුවා හරියට. නැවතත් අපි චිකන් මිශ්‍රණය දාගන්න ඕනේ. හරිම රස පාටයි. ඉතින් බලාගෙන ඉන්න මලක් කියලා උනනවා. දැන් මේ විදිහට අපි layers by layers මේ විදිහට එකතු කරගන්නවා. ලොකු අමාරුවක් නැහැ මේක හදාගන්න. මේ ආකාරයට තමන්ගේ අතට රහට දැනෙන විදිහට මිශ්‍රණ ටික හදාගන්න. නැවතත් චීස් ලේයර් එකක්. ඊට පස්සේ ඔයාලා දන්නවා මොකද ලේයර් ඊට අපි ආයේ චිකන් දාගන්න. ඒ චීස් මේ විදිහට ලස්සනට ස්ප්‍රෙඩ් කරගන්න. ඔන්න චීස් ලේයර් එකට පස්සේ මොසරෙල්ලා ලේයර් එකට පස්සේ නැවතත් චිකන් ලේයර් දාලා තියෙනවා. ඊට පස්සේ මෙන්න නැවතත් අපි ලසන්න පැපර් විදිහට දාගන්න. දැන් ඉතින් ඉතුරු වෙලා තියෙන ඔක්කොම අන්තිමට මේ ආකාරයට දාගන්නවා. චීස්
මිශ්‍රණය දාගෙන වතුර ගන්නවා. ඔයාලට මේ ආකාරයට කැම්පි ලේයර්ස් ගන්නක් යන්න පුළුවන් ඒ ඔයාලා හදන මිශ්‍රණයේ ප්‍රමාණය අනුව. අපි ෆයිනල් ටච් එක දෙන්න යන්නේ. අතරම චෙෆ් රූම් මේට් ෆයිනල් ටච් එක දෙනවා. මේ විදිහට මොසරෙල්ලා චීස් උඩින් විසිරුවාගෙන ඔයාලට පේන ඇති ලස්සනට ඒක මේ ආකාරයට එනවා. ඉතින් මේක වෙන අතරේ අපේ oven එකක් 375ට ගිහින් තියෙන්නේ. කැමති චීස් වර්ග ඔයාලට මේ ආකාරයට එකතු කරගන්න පුළුවන් එකට. රස පාටයිනේ. දැන් අපි මේක oven කරන්න තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඇලුමිනියම් ෆොයිල් එකක් අරගෙන හොඳට වටේට මේ විදිහට සීල් වෙන ආකාරයට හොඳට විදිහට පද කර ගන්නවා හතර වටෙන්ම. එතකොට හීට් එක හොඳට ඇතුලේ රැඳිලා හොඳට අපේ ලසඤ්ඤාක මේ රූම් මේඩ් ලසඤ්ඤාක මේ ආකාරයට බේක් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ඔහු තමත් සියුම්ව හරිම සංයමයෙන් ඒක ඇතුළට නාමා ගන්න ආකාරය හොඳට සීල් කරගන්න තරමට හොඳයි. දැන් සාදාගත් ලසඤ්ඤා මෙන්න මේ ආකාරයට ඇතුළට දානවා. oven එකේ මේ ආකාරයට දාගෙන තියනවා 375 පැයක් මේක බේක් කරගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් ඔයාලට තියෙන්නේ හැඳි ගෑරුපු අරගෙන ලෑස්ති වෙලා මේක කන්න. ඊට පස්සේ අපි ලසඤ්ඤා බලන්න යන්නේ. අරින්න දැන් අරින්න. නදියනවා. හරි. මේක මෙහෙම oven එකෙන් ගත්තා. පස්සේ විනාඩි 10ක් විතර තියන්න ඕනේ අරින්නේ නැතුව. එහෙනම් අපි will be back in 10 minutes. දැන් අපි විනාඩි 10කට පස්සේ ලසඤ්ඤා එක ඇල්ල බලන්න තමයි යන්නේ. මේ ආකාරයට වල පේනවා ලසන් දෙක හැදිලා තියෙනවා. ඉතින් එහෙනම් කැලක් අපිට රස බලන්න තියෙන්නේ මූණු පිට කටනම් පුච්ච ගන්න එපා. එහෙනම් යූ කෙම් තුලින් කෙමිස්ට්‍රි විතරක් නෙවෙයි අපි ලසඤ්ඤාත් හදලා හැටි ඔයාලට ගෙන ආවා.